Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා Fashion Talks channel එකෙන්. ඉතින් ඔන්න ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් නෙමෙයි මහත කට්ටියට කෙට්ටු වෙන්නත් කෙට්ටු කට්ටියට මහත වෙන්නත් තියෙන ආසාව. ඉතින් ගොඩක් වෙලාවල් වලට එක විවිධ ඩයට්ස් කරනවා. ඒත් එකම මහත කට්ටිය කෙට්ටු වෙන්නේ ජිම් යනවා මේ වගේ දේවල් කරනවා. හැබැයි අපිට පුළුවන් අපි අඳින යට ඇඳුමකින් ඉතාමත්ම ඉක්මනින් පහසුවෙන් මේ වගේ ශරීරයේ වෙනස්කම් ඇති කරගන්න. ඉතින් මේ සඳහා අපි පාවිච්චි කරන්නේ shapewears. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ shapewears ගැන. shapewears කිව්වම විවිධ shapewears තියෙනවා. ඉතින් මේ සඳහා අද මම shopping කරන්න ආවා Midnightdivas එකට. එහෙනම් ගිහලා බලමු මම මොනවද අද shop කරන්න කියලා. එහෙනම් බලමු මම මොනවාද Midnightdivas එකෙන් ගත්තේ කියලා. ඉතින් මම items 4ක් purchase කරා. පළවෙනියටම මම ගත්තේ මම සාමාන්‍යයෙන් ටිකක් plus size කෙනෙක්නේ. ඉතින් මම ඉස්සෙල්ලාම ගත්තා මෙන්න මේ waist trainer එක. ඉතින් waist trainer එකක්කුත් ගොඩාක් හොඳයි. ඔයාට බඩ ප්‍රදේශයේ චුට්ටක් කෙට්ටු කරලා පෙන්නන්න ඕන. මේ වගේ waist trainer එකක් ගත්තම ගොඩාක් අපේ ඇඟ tight කරලා පෙන්නන්න පුළුවන් වෙනවා. ඉතින් මේ waist trainer එකක් එන්නේ මෙන්න මේ විදිහට. ඉතින් එක පැත්තක මෙන්න මේ වගේ hooks ටිකක් තියෙනවා. මේ පැත්තේ ඒක attach කරන කෑල්ල තියෙනවා. ඉතින් අපිට තියෙන්නේ මෙන්න මේක අපි අඳින ඇඳුමට යටින් අපේ මේ වගේ ඉන වටේ අරගෙන මෙන්න මේ විදිහට තද කරලා මේ buckles ටික දාගන්න. අපි එහෙනම් බලමු මේක ඇඳලා කොහොමද මේකේ look එක කියලා. ඉතින් විශේෂයෙන්ම මේ waist trainer එකේ තියෙන benefits ඇවිල්ලා මේකේ මෙන්න මේ වගේ මැද්දෙන් supporting wires තියෙනවා. ඉතින් මේක හරිම වටිනවා. මොකද සමහර waist trainers තියෙනවා එහෙම supporting wires නැති. ඒතකොට ගොඩක් වෙලාවට මෙතන උඩින් මේක roll වෙලා පල්ලෙහාට යන්න ගන්න. ඉතින් ඒක නිසා ගොඩක් high quality product එකක් තමයි මේ. ඉතින් ඔයගොල්ලෝ waist trainer එකක් හොයනවා නම් ඔන්න දැන් දන්නවා ලංකාවේ කොහෙන්ද මේක ගන්න ඕනේ කියලා. ඊළඟට මම ගත්ත දෙවෙනි item එක තමයි මේ. ඉතින් මේ ඇවිල්ලා tummy tucking panty එක වෙන්නේ මේ. ඉතින් මේකත් ගොඩාක් හොඳයි. මං අනිත් එක හරි ආස ප්‍රොඩක්ට් එකක් මේ. විශේෂයෙන්ම ඔයගොල්ලෝගේ low belly area එක තියෙනවා නම් ගොඩක් වෙලාවට අර මෙතන වෙන ඉරක් වගේ එන්න බලනවනේ. මෙන්න මේ වගේ shapewear එකක් අපි ඇඳොතින් එම ගොඩක් ලස්සනට smooth වට අපේ tummy එක ඇඳුම් ඇඳම අපිට පෙන්වන්න පුළුවන්. අර එහෙම tire වගේ පේන්නේ නැතුව. ඉතින් මෙන්න මේ පින්තූරෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ tummy tucker panty එක ඇඳම කොයි වගේ look එකක්ද තියෙන්නේ කියලා. ඉතින් විශේෂයෙන්ම අනිත් tummy tucker panties වලට වඩා මම මේකට ගොඩක් ආස වෙන්නේ. මේකෙත් අර වගේම supporting wires තියෙනවා. ඉතින් එතකොට ගොඩක් මේක roll වෙන්නේ නැහැ පල්ලෙහාට. මෙතන අපේ bust එක යට හරියට වෙනකම්ම මේ panty එකේ full support එක අපිට ගන්න පුළුවන්. third item එක විදිහට ගත්තේ මෙන්න මේ panty එකේම beige color එක. සාමාන්‍යයෙන්
underwears ගන්නකොට black and beige තමයි ඔයගොල්ලෝ ගාව compulsoryම තියාගන්න ඕන දේවල් වෙන shapewears වෙන්නේ. මොකද ඔයගොල්ලන්ට ඕනම ඇඳුමකට අඳින්න පුළුවන් නිසා. ඉතින් මෙන්න මේක තමයි beige color එකේ එන එහෙම නැත්නම් nude color එකේ එන tummy tucker panty එක. ඉතින් ඔයගොල්ලන්ට මේකේ කලින් එකට වඩා හොඳ briefing එකක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම අනිත් දේ ඇවිල්ලා මේ panty එකේ පිටිපස්සේ full coverage එකක් තියෙනවා. එතකොට panty lines එහෙම පේන්නේ නැහැ. මොකද සම්පූර්ණයෙන්ම වැහෙන නිසා. ඉතින් ගොඩක් හොඳ high quality material එකකින් තමයි මේ shapewear එකත් මහලා තියෙන්නේ. ඉතින් මම highly recommend කරන product එකක්. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ products හොයනවා නම් මම වගේ plus size කෙනෙක් නම් ඔන්න Midnightdivas එකෙන් මේ වගේ නිෂ්පාදනයන් ඔයගොල්ලන්ට බිල දී ගන්නට පුළුවන්. ඊළඟට මම ගත්තේ මෙන්න මේ body slimming body suit එක. ඉතින් මේකේ support එක තවත් වැඩි අර panty එකකට වඩා. මොකද මේකෙන් ඇත්තටම අපේ උදරය ප්‍රදේශයට ඒ වගේම under bust area එකට අපිට හොඳ support එකක් ලැබෙනවා වගේම අපේ පිටටත් මේකේ හොඳ support එකක් ලැබෙනවා. ඉතින් මේක එන්නේ මෙන්න මේ විදිහට අපිට පුළුවන් bra එකක් ඇඳලා ඒකට උඩින් මේ වගේ ඇඳුමක් අඳින්න. ඉතින් මේ වගේ ඇඳුමක් shapewear එකක් අඳිනකොට කෙනෙක් හිතන්න පුළුවන් අපිට washroom යන්න ඕන නම් අපි කොහොමද යන්නේ කියලා. ඉතින් මේක ඇත්තටම ඔයගොල්ලෝ දන්නවා body suits අඳිනකොට සාමාන්‍ය මෙතන පහලින් opening එකක් තියෙනවා. ඉතින් මේ body suit එකෙත් මේ වගේ පහලින් opening එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට washroom යනකොට එහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේ shapewear එකේ මම material එක ගැන කතා කරොත් ඇත්තටම හරිම soft material එකක් තියෙන. ඒ වගේම මේක breathable material එකක්. ඉතින් අර දාඩිය දාන්නේ නැති වෙන්න තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන මෙහෙම පේනවම පේනවද දන්නේ නැහැ. මේක මේ හරි එහෙම තියෙන mesh material එකක්. ඉතින් ඇත්තටම හොඳ breathable material එකක් විදිහට තමයි මේ shapewear එක හදලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ items හතර තමයි මම ගත්තේ. හැබැයි මීට අමතරව shapewear category එකක් තමයි මෙන්න මේ high waisted shorts. ඉතින් high waisted short එකක් අපි අඳිනකොට ගොඩක් වෙලාවට අපේ tummy area එක slim කරනවා වගේම ටිකක් thighs slim කරලා පෙන්වන්න ඕන කෙනෙක් නම් එහෙම නැත්නම් thighs firm කරලා පෙන්වන්න ඕන කෙනෙක් නම් මෙන්න මේ shapewear එක ඔයාට අඳින්නට පුළුවන්. ඒත් එක්කම සමහර අය ඉන්නවා මෙන්න මේ upper body එකේ. කියන්නේ විශේෂයෙන්ම පිටේ ගොඩක් වෙලාවට තියෙන මහත ගතිය control කරන්න කැමති අය. ඉතින් මම කලින් පෙන්නපු විදිහේ body suit එකක් body slimming body suit එකක් අඳින්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ slimming tank top එකක් උනත් අඳින්න තමන්ගේ පිට ප්‍රදේශයේ slim වලට පෙන්වන්න අවශ්‍ය නැහැ. ඒ වගේම මම තවත් ගොඩක් ආස shapewear එකක් තමයි මෙන්න මේ shapewear skirt එක. විශේෂයෙන්ම අපි bodycon dresses අඳිනවා නම් එහෙමත් එක්කම ගොඩක් tight skirts වගේ අඳිනවා නම් අපිට පුළුවන් short එකක් අඳිනවා වෙනුවට මෙන්න මේ වගේ body shaping skirt එකක් පවා අඳින්න. එතකොට අපේ curves එහෙම ගොඩක් smooth වට පෙන්වන්න පුළුවන් වෙනවා. හරි දැන් එහෙනම් බලමු කෙට්ටු කෙනෙක් මොන වගේ shapewears ද පාවිච්චි කරන්න ඕනේ කියලා. ඉතින් පළවෙනියටම කතා කරොත් එහෙම බේසික්ම දෙයක් තමයි push up bras කියන්නේ. ඉතින් bra එකක් තෝරගන්නේදී ඔයා push up bra එකක් තෝරගත්තොත් ඔයාට පුළුවන් ඔයාගේ පපු ප්‍රදේශයේ ටිකක් වැඩිපුර enhance වෙන විදිහට පෙන්වන්න. ඒ වගේම ඔයාට ටිකක් පිටිපස්ස ප්‍රදේශයේ එහෙම චුට්ටක් ඔයාට තව වැඩි කරලා පෙන්වන්න ඕන නම් මෙන්න මේ විදිහේ padded panties පවා ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙමගින් ඔයාට denim එකක් අන්න ඔයා ලස්සනට body hugging skirt එකක් හරි dress එකක් හරි අඳිද්දි ලස්සනට curvy figure එකක් විදිහට පෙන්වුම් කරන්න. ඒ වගේම තව එන shorts જાතියක් තියෙනවා මෙන්න මේ වගේ padded hip shorts. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි ඉතුරු ශරීරයේ දේවල් ඔක්කොම හොඳට තිබ්බද ගොඩක් දෙනෙක් කියනවා අනේ මගේ hips දෙක flat කියලා. ඉතින් මෙන්න මේ hips දෙක ලස්සනට curvy කරන්න මෙන්න මේ වගේ padded hip shorts ඕගොල්ලන්ට මිලදී ගන්නට පුළුවන්. ඒ වගේම තව ඔයගොල්ලන්ට පිටිපස්ස ප්‍රදේශය enhance කරලා පෙන්වන්න මෙන්න මේ වගේ booty shorts උත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ shapewears පාවිච්චි කරලා ඔයාගේ ශරීරයේ තියෙන යම් යම් ස්ථාන තවත් ලස්සනට enhance කරලා ලස්සනට ඇඳුම් ඇඳලා ලස්සනට හැඩ වැඩ වෙන්න. ඉතින් ඔන්න ඊළඟ ඔයගොල්ලෝ මගෙන් අහන ප්‍රශ්නේ තමයි මේ දේවල් මිලදී ගන්නේ කොහෙන්ද කියලා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් Midnightdivas store එකකට ගිහිල්ලා මේ දේවල් ගැන විස්තර අහලා try on කරලා මේ දේවල් මිලදී ගන්න. එහෙමත් නැත්නම් Taman දන්නවනම් Tamanට අවශ්‍ය දේ මොකක්ද කියලා හරියටම ඔන්න ඔයාට පුළුවන් ඒගොල්ලෝගේ website එකට ගියොත් එහෙම මේ දේවල් ඉතාමත් පහසුවෙන් හොයලා තෝරලා මිලදී ගන්න. ඉතින් එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති ඒත් එකම ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලාත් හිතනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් තාමත් channel එක subscribe කරලා නැත්නම් ඔන්න දැම්මම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.